අයිබෝන්න ඔගොලු මේක තුළ RedController ඉන්ටරැක්ටිව් channel එකත් එක්ක. ඉතින් මට ගොඩ කාලෙකින් ඔයගොල්ලන්ට වීඩියෝ එකක් එහෙම අරන් ඉන්න බැරි වුණා. මාසෙකින් විතර මට වීඩියෝ එකක් අරන් ඉන්න බැරි වුණා. ඉතින් මම හිතුවා අලුත් වීඩියෝ එකක් අරන් එන්න මේ අපි හදපු FPS ගේම් එකේ තව පොඩි වීඩියෝ එකක් අරන් ඉන්න තමයි මම අද මේ හිතන් ඉන්නේ. හරි එහෙනම් අපි බලමු දැනට අපි මේ FPS ගේම් එකේ මං හිතන විදිහට වීඩියෝස් 4ක් විතර මම කලින් ඔයගොල්ලන්ට අරගෙන ආවා. මම කලින් වීඩියෝ එකේදී කියන්නේ මේ FPS ගේම් එකේ ඕන FPS ගේම් එකේ වීඩියෝ එකේදී කලින් මම ඔයගොල්ලොන්ට එනිමීස්ලා දෙන්නෙක් කොහොමද දාගන්නේ නැවමේෂ් ඒජන්ට් ඒකට දාලා අපේ FPS කැරක්ටර් එක පිටිපස්සෙන් ඒ එනිමීස්ලා දෙන්න එලවගෙන එන විදිහට අපි හැදුවා. අපි පොඩ්ඩක් ප්ලේ කරලා බලමු කොහොමද මේ වැඩේ සිද්ධ වෙන්නේ කියලා. දැන් ඔන්න ඔයගොල්ලන්ට පේනවා ඇති කැප්සියුල් දෙකක් තමයි මම පාවිච්චි කරලා තියෙන්නේ දැනට. අපි මේ ටෙස්ටිං කරන ලෙවල් එකක් නිසා දැන් මම යන තැනට මේ කට්ටිය මේ විදිහට පස්සෙන්ම එනවා. බලන්න යන තැනට මේ කට්ටිය පස්සෙන්ම එනවා. දැන් මට ඕන එහෙම නැතුව දැන් මේ එනිමීස්ලාට රේන්ජ් එකක් හදන්න. ඒ කියන්නේ අපි යම්කිසි සීමාවකට එනිමීස්ලා ඉන්න හරිය යම්කිසි සීමාවකට ආවට පස්සේ එනිමීස්ලාට අපි ඉන්නවා දැනිලා එතකොට අපේ පස්සෙන් එලවන් එන්න. අන්න ඒ විදිහට හදන්න තමයි අපි හදන්නේ. මම ඒකට මෙන්න මේ enemy movement කියන ස්ක්‍රිප්ට් එක වෙනස් කරන්න හදන්නේ. මේ මම මේක ඩබල් ක්ලික් කරලා ඔන් කරගන්නවා. මම Visual Studio 2022 දාගෙන ඉන්න. ඔයගොල්ලන්ට පුළුවන් Visual Studio Code ඊට පස්සේ 2019 version එක හරි එක්ක ඔය කෝඩින් කරන්න පාවිච්චි කරන ඕනම software එකක් පාවිච්චි කරන්න පුළුවන් මේකට. Notepad ++ උනත් අවුලක් නැහැ පාවිච්චි කරන්න පුළුවන්. ඒ වුණාට අර කෝඩින් කරනකොට ටිකක් අමාරුයි Notepad ++ වගේ පාවිච්චි කරනකොට. හරි. අපි මේකෙදි දැන් මේ විදිහට තමයි අපි පොඩි කෝඩ් එකක් තමයි දැනට ලියාගෙන තියෙන්නේ. පොඩි වේරියබල් දෙකක් දාගමු අපි. මම මෙතනදී දාගන්නවා තාම කෝඩ් එක රීඩ් වෙනවා. බලමු. හරි. දැන් හරි. අපි දාගන්න ඕන public float මේකට අපිට ඩිස්ටන්ස් එක ගන්න ඕනේ. ඒ කියන්නේ අපි enemy ඉඳලා අපේ FPS කැරක්ටර් එක ගාවට තියෙන ඩිස්ටන්ස් එක ගන්න ඕන. ඒ කියන්නේ ඩිස්ටන්ස් එක අවශ්‍ය නිසා මම මෙතනට distance to target කියලා මේ විදිහට මම variable එකක් හදාගන්නවා. මම ඒක දැනට අගය මම ඒකේ අගය දෙන්නම් අනන්තයක් වෙන්න mathf. මෙතනදී අපි දෙන්න ඕන infinity. දැන් දැනට අපි ටාගට් එකට ඩිස්ටන්ස් එක අනන්තයක් විදිහට දීලා තියෙන්නේ. ඊට පස්සේ අපි තව වේරියබල් එකක් හදාගන්න ඕන public float. තව වේරියබල් එකක් හදාගන්න ඕන range එක හදන්න. chase range කියලා මම මේ විදිහට තව public float variable එකක් හදාගත්තා. ඊට පස්සේ මෙතන void update එකට ඇවිල්ලා අපි මෙන්න මේ විදිහට කෝඩ් එක ටිකක් වෙනස් කරගන්න ඕන. මෙතන එන්ටර් එකක් ගහලා පල්ලෙහාට යමු. මෙතන වෙනස් කරගන්න ඕන අපි enemy ගේ ඉඳලා FPS කැරක්ටර් එකට. ඒ කියන්නේ අපි player ගේ කැරක්ටර් එකට දුර හැමතිස්සෙම මැන ගන්න ඕන. ඒ නිසා මේ අප්ඩේට් එක ගාවදී මම මෙතන distance to target එක අප්ඩේට් වෙන්න හදනවා. distance to target සමානයි transform එක පාවිච්චි කරලා අපිට පුළුවන් vector 3 dot distance අපිට ගන්න පුළුවන්. vector 3 dot distance එතනදී අපිට target dot position
ඒ කියන්නේ දැන් මෙතන ටාගට් එක කියලා අරගෙන තියෙන්නේ FPS character එක target.position මෙතන ඊට පස්සේ අපිට එනිමිගේ පොසිෂන් එක ගන්න. ඒ කියන්නේ දැන් අපි මේ එනිමිගේ මූව්මන්ට් එක ලියන්නේ transform.position මේ විදිහට අපිට ඒ කෝඩ් එක ලියා ගන්න පුළුවන්. ඊට පස්සේ මම මෙතන if එකක් ලියා ගන්න හදන්නේ. මෙතන පල්ලෙහාට ඇවිල්ලා if condition එකක් ලියා ගමු මෙහෙම distance to target කුඩා හෝ සමානයි chase range. ඒ කියන්නේ දැන් මෙතනදී අපි if එකෙන් මේ විදිහට ගන්නේ එනිමිගේ රේන්ජ් එකට ආවොත් අපි එනිමිගේ රේන්ජ් එකට ආවොත් ටක් ගාලා ට්‍රිගර් වෙන්න එනිමි. ඊට පස්සේ දැන් මෙන්න මේ කෝඩ් එක කන්ට්‍රෝල් එක X එක ඔබලා කට් කරගෙන මම මෙතනින් පේස්ට් කරගන්නවා. දැන් මම මේක මේ විදිහට සේව් කරගන්නවා. ඊට පස්සේ අපි බලමු මේ විදිහට Unity එක පැත්තට ඇවිල්ලා මොන වගේ තත්ත්වයක්ද තියෙන්නේ කියලා. හරි. දැන් මෙතන තව පොඩි වැඩක් කරන්න ඕනේ. දැන් මෙතන chase range එකට මම මෙතන අගයක් දෙන්නම් සමානයි 15ක් වගේ අගයක් මම දෙන්නම්. අපහු මම සේව් කරලා මේ විදිහට ආවා. හරි 15ක් තියෙනවා. මම මේක දැන් ප්ලේ කරන්නම්. දැන් මෙතන ඕගොල්ලොන්ට පේනවා දැන් අපි මෙතන හිටගෙන හිටියට අර එනිමීලා දෙන්න එහෙමම ඉන්නවා. මේ ඒගොල්ලෝ කිසි හැල් හොර්මනක් නැහැ. අපි ටිකක් ළඟට ගිහින් බලමු. මොකක් හරි පොඩි කේස් එකක් තියෙනවා වගේ. මම කැප්සූල් වලටනේ අපි ගත්තේ. මෙතන කේස් රේන්ජ් එක බිඳුව වෙලාදී. මෙතන 15ක් කියලා දෙමු chase range එක. මෙතනත් අපි 15ක් කියලා දෙමු. දැන් වැඩේ හරියන්න ඕන. කට්ටිය හැලෝල්මනක් නැතුව ඉන්න මම ටිකක් ළඟට යමු. ඔන්න එක්කෙනෙක් ට්‍රිගර් වුණා. දැන් ඔන්න එක්කෙනෙක් පස්සෙන් එනවා. අනිත් එක්කෙනා හරියනොත් යන ඔන්න දෙන්නම අපේ පස්සෙන් දැන් පන්නනවා. මම ටිකක් වේගෙන් දුවගෙන ගිහිල්ලා ඒගොල්ලෝගේ රේන්ජ් එකෙන් එළියට එන්න. රේන්ජ් එකෙන් එළියට ආවට පස්සේ ඔයගොල්ලන්ට පේනවා ඒ කට්ටිය ආපහු මගේ පස්සෙන් එන එක නැවතුණා. මේ තියෙන්නේ ඔයගොල්ලන්ට පේනවා ඒ කට්ටිය ආපහු මගේ පස්සෙන් එන එක නවත්තලා තියෙන්නේ. දැන් කිසි හැල්හොල්මනක් නැතුව ඉන්නවා. ආපහු මම ටිකක් ළඟට ආවට පස්සේ ඔන්න ඒ කට්ටිය ආපහු හොගාලා මගේ පස්සෙන් එනවා. මම රේන්ජ් එක ටිකක් ඈත් වුණ ගමන් ඔන්න පස්සෙන් එන එක නැවතුවා. ඔයගොල්ලන්ට පුළුවන් මේකේ රේන්ජ් එක වැඩි කරලා ටිකක් සෙන්සිටිව් විදියට හදාගන්න. පුළුවන් මේගොල්ලන්ට වෙඩි තියලා දාලා එනිමීස්ලාව මරලා දාන්න. හරි. ඊට පස්සේ දැන් මම මෙතනදී තව කෝඩ් එකේ පොඩි වෙනස්කමක් කරනවා. gizmos එකක් දාගන්න හදන්නේ. කියන්නේ දැන් එනිමීස්ලා දෙන්න ඉන්නකොට දැන් අපි එඩිට් කරනකොට කියන්නේ scene view එකේදී එනිමියෝ සිලෙක්ට් කරාට පස්සේ එනිමිගේ ට්‍රිගර් රේන්ජ් එක අපි
බලා ගන්න එනිමිගේ ට්‍රිගර් රේන්ජ් එක කොච්චර දුරට තියෙනවද කියලා අපි බලා ගන්න. ඒ කියන්නේ එඩිට් කිරීමේදී එහෙම පහසුවක් වෙන්න අපි ගිස්මෝස් එකක් දාගන්න හදන්නේ. ඒකට මේ විදිහට කෝඩ් එකක් ලියනවා public void on row gizmos selected. මෙන්න මේ විදිහට අපිට මෙතඩ් එකක් තියෙනවා. අපි ඒක මේ විදිහට ලියා ගන්න on row gizmos selected කියලා. ඊට පස්සේ මම මෙතන gizmos එකක් ගන්නවා. gizmos.color සමානයි මම color එක රතු පාටක් වගේ දෙන්නම්. එතන අපිට color එක මේ විදිහට තෝරගන්න පුළුවන්. color red එක මම තෝරගත්තා. ඊට පස්සේ gizmos dot draw spear කියන්නේ අපිට draw wire spear transform dot position ස්පිය කැඳින්න ඕන කොතන ඉඳන්ද කියලා තමයි අපි මෙතන දෙනවා. මෙතන transform position කියලා අපි දුන්නේ එනිමිගේ තැන ඉඳලා ඇඳින්න ඕන නිසා මේ එනිමිගේනේ අඳින්නේ. එනිමිගේනේ මෙතන මේ gizmos එක දාන්නේ එනිමිගේ රේන්ජ් එක බලා ගන්න. ඊට පස්සේ අපි මෙතන chase range එක මේ විදිහට දෙන්න ඕන. හරි. ඊට පස්සේ අපිට පුළුවන් මේක මේ විදිහට save කරලා Unity එක පැත්තට එන්න. දැන් එන්න Unity එක පැත්තට ආවට පස්සේ chase range එක දැන් මම මේම capsule එක තමයි එනිමිලා දෙන්න විදිහට මම හදාගෙන තියෙන්නේ. දැන් ඔන්න scene view එකේදී ඔයගොල්ලන්ට පේනවා hierarchy එකකින් මම මේ capsule මෙහෙම තෝරනකොට ඔයගොල්ලන්ට පේනවා ඒගොල්ලන්ගේ trigger range එක ඔයගොල්ලන්ට පේනනවා. මේ විදිහට trigger range එක පේනනවා. මෙතනත් එහෙමයි මේ දෙන්න මාරුවට ක්ලික් කරාට පස්සේ trigger range එක පේනනවා. එතකොට ඔයගොල්ලන්ට මේ develop කරනකොට පහසුවක් ඒක. ඔයගොල්ලන්ට ඒක develop කරන වෙලාවට විතරක් තිබුණාම ඇති. ඒක develop කරනකොට ලේසි වෙන්න තමයි ඒක මම ඔයගොල්ලන්ට කියලා දුන්නේ. හරි. අපි මේක ආපහු play කරලා බලමු. මම මෙන්න මේ විදිහට ස්ක්‍රීන් එක දෙකට බෙදලා වගේ පේන්න හදාගන්න. ඔයගොල්ලන්ට පේනවා මෙතන scene view එකේදී තාම range එක ඇතුළට අපි ගිහින් නැහැ. ඒකයි මේ ඒගොල්ලෝ trigger වෙලා නැත්තේ. ඔන්න මම ටිකක් ඉස්සරහට ගිහිල්ලා මේ අර trigger වෙන්න ඔන්න දෙන්නම එනවා දුවගෙන. මම පිටිපස්සට ටිකක් ඈත් වුණාට පස්සේ ඔන්න දෙන්න නැහැ කිසි හැලහොල්මනක් ඉන්නවා. ඔන්න අපහු හොයාගෙන එනවා. ඔන්න දුවගෙන කට්ටිය එනවා පස්සෙන් මගේ. ඔන්න ওই විදිහට අපිට හදාගන්න පුළුවන් අපේ ගේම් එකේ එනිමීස්ව. මම පොඩි අයිඩියා එකක් දෙන්න. දැන් ඔහොම එනිමීස්ලා ඉන්නවා. දැන් එනිමීස්ලා මෙහෙම ඉඳලා අපි ඒ රේන්ජ් එකෙන් එළියට දුවගෙන ගියාට පස්සේ ඒ කට්ටිය අපිව පන්නන එක නවත්තනවා. දැන් ඔයගොල්ලන්ට පුළුවන් if else එකක් දාලා කෝඩ් එකේ පොඩි වෙනස්කමක් කරලා මම අයිඩියා එකක් දෙන්නම්. ඔයගොල්ලෝ අනිවාර්යෙන් ඒක කරලා බලන්න. if else එකක් දාලා ඔයගොල්ලන්ට පුළුවන් එකපාරක් අපිව මාට්ටු වුණාට පස්සේ ඒගොල්ලෝ දිගටම අපේ පස්සෙන් පන්නන් එන විදියට. ඒ කියන්නේ අපි කොච්චර දිව්වත් කොච්චර හැංගෙන්න හැදුවත් පිටිපස්සෙන් පන්නන් එන විදිහට ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. ඒ කියන්නේ පළවෙනි පාර්ට් කිසි සද්දයක් බද්දයක් නැතුව අපි ගිහිල්ලා එකපාරක් මාට්ටු වුණාම හැමෝම සෙට් එකම නිකන් ඉලාම් ගහලා වගේ පස්සෙන් පන්නන් එන විදිහට ඔයගොල්ලන්ට හදාගන්න පුළුවන්. මේ කෝඩ් එකේම පොඩි if else scene එකක් දාලා ඔයගොල්ලන්ට ටිකක් කල්පනා කරාම පුළුවන් මේක කරගන්න. මම පොඩි තල්ලුවක් තමයි දුන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මේ ඇත්තටම තල්ලුවක් තමයි දෙන්නත් ඕන. තනියෙන් තමයි මේ දේවල් ඉගෙන ගන්න ඕන මං කියන්නේ. නැතුව කෝඩින් එහෙම තනියම හිතලා කරන්න අමාරු වෙනවා. මං කරන කෝඩ් එකම ඔයගොල්ලෝ කොපි කරොත්
පොඩි අයිඩියා එකක් ගන්න. ඒ වගේම මේ කෝඩින් ඕගොල්ලෝ ගහලා බලනකොට මේ කෝඩ් එක මොකද්ද වෙන්නේ, මේ කෝඩ් එක මොකක්ද වෙනස් කරොත් මේ විදිහට මොකක්ද වෙන්නේ. ඒ කියන්නේ ඕගොල්ලෝ මේ විදිහට කෝඩ් එක ගහලා බලන්න මුලට. ඊට පස්සේ ඔයගොල්ලෝට හිතෙන විදිහට කෝඩ් එක වෙනස් කරලා බලන්න මොකද්ද වෙන්නේ. මෙතනින් මොකද්ද වෙලා තියෙන්නේ, මේ කොටසෙන් මොකද්ද වෙලා තියෙන්නේ කියලා එහෙම ටිකක් හොයලා බලන්න. ඒ වගේම Unity එකේ තියෙන API එකක්, එතන documentation එක අනිවාර්යෙන්ම ඔයගොල්ලන්ට ප්‍රශ්නයක් ආවොත් ඉන්ටර්නෙට් එකේ මුලින්ම Google එකේ ගහලා බලන්න. Stack Overflow හරි Unity Forms වල හරි අනිවාර්යෙන් ප්‍රශ්න වලට උත්තර තියෙනවා. හැම දෙයකටම ගොඩක් වෙලාවට අපි කෝඩින් වල හම්බ වෙන bugs, ඒ වගේම ගේම් එකේදී මොන හරි පොඩි bugs එනවනම් අපිට ලේසියෙන්ම පහසුවෙන්ම ඒ bugs මගහරව ගන්න පුළුවන් Google එක පාවිච්චි කරලා. ඔයගොල්ලන්ට Stack Overflow එකේ හරි Unity Forms වල හරි අනිවාර්යෙන් ගොඩක් වෙලාවට ඒවට උත්තර තියෙනවා. අපිට ඒ කෝඩ් පාවිච්චි කරන්න පුළුවන්. ඒගොල්ලෝ දාලා තියෙන කෝඩ් නැත්තම් ඒ තියෙන උපදෙස් අනුව අපේ කෝඩ් එක වෙනස් කරලා හරි ඒ වෙනස්කම් කරලා අපිට එන bugs මගහැරව ගන්න පුළුවන්. හරි, මම හිතනවා ඔයගොල්ලෝ මේකෙන් දෙයක් ගන්න නැති කියලා. ඉස්සරහට තව වීඩියෝස් වලින් හම්බෙමු. අනිවාර්යෙන් මට මේ වැඩ වගේකුත් තිබ්බ නිසා තමයි වීඩියෝස් දාන්නම බැරි වුණේ. ඒ නිසා මේ ඔන්න අද වීඩියෝ එකක් මම දැම්මා. හරි, එහෙනම් මම ගිහින් එන්න. සුමුසු දවසක් ඔයගොල්ලෝ හැමෝටම. බයි.